Hey guys, welcome back to my YouTube channel. අද වීඩියෝ එක මම කරපු බ්‍රයිඩල් ෂූට් එකක්. මේ තමා මගේ සැලොන් එක. අද මාව ඩ්‍රෙස් කරන සැලොන් එක. අපි මුලින්ම බලමු සැලොන් එක කොයි වගේද, මොනවාද සැලොන් එකෙන් කරගන්න පුළුවන්. මේ හැමදේම මේ වීඩියෝ එකෙන් මං ඔයාලට ගෙනෙත් තියෙනවා. සැලොන් එක තියෙන්නේ කොටහේනේ. මං ඔයාලට ලොකේෂන් එක දාන්නම්. මේ සැලොන් එකෙන් ඔයාලට bridal dressing, normal dressing, hair cut, hair colouring, manicure, pedicure, nails මේ වගේ ගොඩක් දේවල් ඔයාලට මේ සැලොන් එකෙන් කරගන්න පුළුවන්. මාරම ලස්සනයි සැලොන් එක. සැලොන් එකේ ලස්සන වගේම තමා මේ ඕනර්. එතකොට එයාගේ ස්ටාෆ් එක මාරම ෆ්‍රෙන්ඩ්ලි. ඉන්න හිතෙන තැනක් මාරම ලස්සනයි. එයාලගේ වැඩ මාරම ක්වොලිටි. බය නැතුව රෙකමන්ඩ් කරන්න පුළුවන් සැලොන් එකක්. ඉතින් අද මගේ ෂූට් එක මෙන්න මේ විදිහට තමා මම ඩ්‍රෙසින් වුණේ. මගේ ජුවලරි, මගේ ඩ්‍රෙස් එක මාරම ලස්සනට තියෙනවා. මේ වීඩියෝ වලින් බලමු මගේ ෆයිනල් ලුක් එක කොහොමද වුණේ, ෆොටෝ ෂූට් එක කොහොමද ගියේ මේ ටික අපි මේ වීඩියෝ එකෙන් බලමු. මෙන්න මේ විදිහට තමා මගේ ෂූට් එක අද වුණේ. මාරම ලස්සනට ෂූට් එක තිබුණා. මාරම ලස්සනට කරගන්න පුළුවන් වුණා අපිට වැඩේ. බියුටිෂන් මාරම සපෝට් එකක් දුන්නා මට ෆොටෝ ෂූට් එක වෙලාවෙදි. ෆොටෝග්‍රැෆර් ස්ටාෆ් එකත් එයා බියුටිෂන්ගේ බය නැතුව රෙකමන්ඩ් කරන්න පුළුවන් සැලොන් එකක්. මෙන්න මේ විදිහට තමා අද ෂූට් එකේ එන්ඩ් එක වුණේ.